Hello guys, welcome back to my YouTube channel. ඉතින් අද මම ෂෝට් වීඩියෝ එකක් තමයි අරන් එන්නේ. ශ්‍රී ලංකන් ෆුඩ් try කරන්න ක්‍රේවිං එකක් තිබ්බා. ඉතින් වැඩ ඉවර වෙලා චර්ච් එකට ගියපු වෙලාවක එතන ළඟ තියෙනවා චායිවාලා කොළඹ. ඉතින් මමයි මගේ යාළුවා ඩිසයිඩ් කරා අද අපි ශ්‍රී ලංකන් ෆුඩ් try කරමු කියලා. ඉතින් අපි ඕඩර් කරේ කොත්තු එකක්. අපි ඕඩර් එක එනකම් වීඩියෝස් ටිකක් අරගෙන හිටියා. මේකේ ගොඩක් ස්නැක්ස් වගේ තමයි තියෙන්නේ. සෑන්ඩ්විචස් තියෙනවා. එතකොට නූඩල්ස් අයිටම්ස් වගේ ඒ දේවල් තමයි තියෙන්නේ. හැබැයි මට ඕන වුණේ රසම රස කොත්තුවක් කන්න. ඉතින් දුම් දාන කොත්තුවක් දැන් ඇවිල්ලා තියෙන්නේ. දැන් කන්න තමයි හදන්නේ. වර්ක් කරලා ඇවිල්ලා ඉන්න නිසා මං හිතන්නේ මගේ ලුක් එක නම් ටිකක් ටයර්ඩ් වගේ. ඒත් කොහොම හරි මම කෑව ගොඩක්. මොකද මේක මාරම රහයි. අනිත් එක ලොකු ක්‍රවුඩ් එකක් හිටියෙත් නැහැ. ස්ටාෆ් එකත් මාරම හොඳයි. ඒ වගේම ෆුඩ් වලට 10 out of 10 දෙන්න පුළුවන්. හරිම රසයි. ඩ්‍රින්ක්ස් වලට අපි ඕඩර් කරා. මම පැෂන් ෆෘට් ඩ්‍රින්ක් එකක්. එතකොට එයා වෝටර්මෙලන් ඩ්‍රින්ක් එකක් තමයි ඕඩර් කරේ. ඒකත් රහයි. අනිත් එක පෝෂන් එකත් ලොකුයි කොත්තු එකේ. ඉතින් අපි දෙන්නම බඩ පිරෙන්න කෑවා. ඉතින් ලංකාවේ ෆුඩ් ක්‍රේවිංස් කරන හැමෝටම යන්න පුළුවන් හොඳම තැනක් තමයි චයිවාලා කොළඹ කියන්නේ. ඉතින් මං රෙකමන්ඩ් කරනවා ඕනම කෙනෙක්ට යන්න පුළුවන්. මේක තියෙන්නේ උඩුමේතාවල. ඉතින් ආයෙ ෂෝට් වීඩියෝ එකකින් හම්බෙන්න. Thank you for watching guys. See you soon.